අයිබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාටම සාදරයෙන් පිළිගන්නවා සිංහල එක්ස්ප්ලෝරා YouTube නාලිගාට ඔයාල සියලු දෙනාවම. ඉතින් අපි බලමු අද දිනේදී කුවෙඩ් ඩිනාර් සවුදි රියාල් ජෝදාන් බහරෙන් කියන මෙන්න මේ මැදපෙරදිග මුදල් කොහොමද අද දිනේට වෙනස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මතක් කරනවා වෙනද වගේම subscribe කරලා එකතු වෙන්න මේ වගේ මැදපෙරදිග පුවත් හැමදාම බලන්න. Oh, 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 oh